සුබ දවසක්. අද අපි කතා කරන්නේ අනුමාපන බහුවර්ණ කොහොමද හදන්නේ කියලා. හරිද? මම මේ කියලා දෙන්නේ ගොඩක් ලේසි කෙටි ක්‍රමයකින් සාමාන්‍යයෙන් තප්පර 30ක් වගේ ඇතුළත වේගෙන් කරා යන්න පුළුවන් වලට මේක හොඳට ප්‍රගුණ කරාම හැබැයි මේක රචනා පාඩ එක කරපු විදිහට නෙමෙයි මම කරන්නේ. හරිද? එතකොට මම මේ කියන එක රචනා පාඩ එකේ උත්තරයක් විදිහට වල ලියුවොත් ලකුණු හම්බෙන්නේ නැහැ. තේරුණාද? සහ මේක ගොඩක්ම ලේසි අම්ල භාෂ්ම ප්‍රතික්‍රියා සඳහා යොදා ගන්න එක. හරිද? අපි දන්නවා මේ මම උදාහරණයක් විදිහට ඔයාලට කියලා දෙන්නම් නිකන් සාමාන්‍ය ගානක්. හරිද? සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ධන HCl. හරිද? අම්ල භාෂ්ම ප්‍රතික්‍රියා මේකෙන් හැදෙනවා එයාගේ ලවණය සෝඩියම් ක්ලෝරයිඩ් ධන ජලය නේද? H2 එක හැදෙනවා. හරිද? මෙතන මොනවද තියෙන්නේ? Na+ එකයි OH- එකයි. මෙතන තියෙන්නේ H+ එක සහ ක්ලෝරයිඩ් එකනේ තියෙන්නේ. මේක ඇතුළ මොනවද තියෙන්නේ? ලවණයක් ඒවා ලුණුනේ Na+ එක සහ Cl- එක ජලය තියෙන්නේ අණුවක් විදිහට තියෙනවා නේද? හරි. මේ බලන්න හරිද? මෙහෙ තිබ්බ Na+ එක මේ පැත්තෙත් එහෙමම තියෙනවා. තේරුණාද? ඒ Na+ එක එහෙමම තියෙනවා. වෙනසක් වෙලා නැහැ. ඒ වගේම තමයි මේ OH- එක මෙහෙ නෑ නේද? එයත් නැහැ. මේ H+ එකත් මේ පැත්තේ නැහැ. ක්ලෝරයිඩ් එක මෙහෙ තියෙනවා. හරිද? ඒ කියන්නේ Na+ සහ ක්ලෝරයිඩ් කියනවා වෙනසක් වෙලා නැහැ. වෙනසක් වෙලා තියෙන මොනවද? OH- කියන එක නම් H+ එක ප්‍රතික්‍රියා කරලා ජලය හැදෙලා තියෙනවා. හරිද? ඕනෑම අම්ල භාෂ ප්‍රතික්‍රියාවක් තුළදී වෙන්නේ ওই කාරණේ විතරයි. තේරුණාද? අපි ඔකට කියනවා ශක්ති විද්‍යාවද කියලා දෙනවා. මෙයාගේ තාප ප්‍රතික්‍රියාව ඍණ 57.35 මවුලට කිලෝජූල්. හරිද? උදාසීනීකරණ එන්තැල්පියක් සිද්ධ වෙලා තියෙනවා. හරිද? එතකොට මම මේ ගන්න පළවෙනි බහුවර්ණ ගාන මේ බහුවර්ණ ගාන තුළදී වෙන්නේ ওই කාරණේම තමයි වෙන්නේ. හරිද? මේකත් කලින් වගේම ඔයාලා ගාන කොලයක ලියා ගන්න. මම ගණන් 20ක් විතර හදනවා. ගණන් කොලයක ලියාගෙන ඊට පස්සේ ඔයාලා ගාන තනියෙන් කරලා අන්තිමට තමයි විවරණය බලන්නේ. හරිද? මම මුලින්ම ගාන කියවනවා. මේක කියනවා 0.05 ඝන දෙසිමිට මාවල වෙච්ච ඇමෝනියම් හයිඩ්‍රොක්සයිඩ්. හරිද? ඇමෝනියම් හයිඩ්‍රොක්සයිඩ් ඝන දෙසිමිට 25ක් ගෙන 0.1 ඝන දෙසිමිට මාවල වන සල්ෆියුරික් මගේ H2SO4 මගින් අනුමාපනය කළ විට වැය වෙන පරිමාව කොච්චරයිද කියලා අහනවා. හරිද? මම මේ ගාන හදන්න සමීකරණ එකක්වත් ලියන්නේ නැහැ. H+ දෙන OH වලින් ජලය හැදෙනවා කියන එක විතරයි පදනම් කරගන්න. හරිද? ඔයාලට මේක ප්‍රගුණ කරාම ගොඩක් වේගෙන් කරා යන්න පුළුවන්. හරිද? එතකොට මම ගාන පොඩ්ඩක් අහව පැහැදිලිවම චුට්ටක් ලියන්න. මේකේ අරන් තියෙනවා මොනවද? ඇමෝනියම් හයිඩ්‍රොක්සයිඩ්. ඒ කියන්නේ ඇමෝනියා ජලීය ද්‍රාවණයක් 0.5කින් 25ක් අරන් තියෙන්නේ. හරිද? 0.5 m වලින් 0.05ක් 0.05න් ඝන සෙන්ටිමීටර් 25ක් අරන් තියෙන්නේ. සල්ෆියුරික් අරන් තියෙන්නේ 0.1න් H2SO4. අපෙන් අහන්නේ යාට වැවිච්ච පරිමාණය අහන්නේ. තේරුණාද? හරි. එතකොට මම මේකට මම කියවනේ ගන්නේ H+ ධන OH- වලින් ජලය හැදෙනවා කියන තීර පාඩ ටික විතරයි ගන්න. හරිද? මේ බලන්න. කෙටි ක්‍රමයක් මේක. H+ ධන OH- වලින් හැදෙනවා H2O. තේරුණාද? හරි. මම මේකට ගන්නේ H+ සහ OH- කියන කට්ටිය විතරයි. අපිට මේ ඇමෝනියම් හයිඩ්‍රොක්සයිඩ් සහ සල්ෆියුරික් වල ඉන්න H+ සහ OH- විතරයි මේ වෙලාවෙදී නැත්තේ. තේරුණාද? හරි. මේ සම්මත සමීකරණය ගත්තොත් එහෙම සරල සමීකරණය ගත්තොත් මෙයාගේ ස්ටෝකියමද යන්නේ එකට එක අනුපාතයක් යන්නේ. තේරුණාද? හරි. ඊට පස්සේ H+ මවුල ගණන කොච්චරයිද? සල්ෆියුරික් මවුල 0.1යි නම් H+ මවුල ගණන ඒ වගේ දෙගුණයක් නේද? තේරුණාද? එයාගෙන් ලැබෙනවා H+2 SO4 minus ලැබෙන්නේ. එයා කැඩුනාම එතකොට මෙතන තියෙනවා එහෙනම් 0.2ක්. හරිද? H+ මවුල ගාන 0.2යි සල්ෆියුරික් වල. OH- මවුල ගාන 0.05ක්. OH එකක් නේ තියෙන්නේ. අනිත් එක තමයි අනුමාපන වලදී අපට අදාළ වෙන්නේ නැහැ. එයාලා දුබල අම්ලද දුබල භාෂ්මද ඒවා අදාළ වෙන්නේ නැහැ. කොහොමත් ටයිට්‍රේෂන් එක යනවා. හරිද? මම ශක්ති විද්‍යාවක වීඩියෝ එකක් කරා මේක සම්බන්ධව සම්මත උදාසීනීකරණ එන්තැල්පිය සම්බන්ධව ගණන් ටිකක් මම තීර පාඩ එක කියලා දුන්නා. එතනදී මම කියලා දුන්නා මේ සම්මත උදාසීනීකරණ එන්තැල්පියේදී දුබල අම්ල දුබල භාෂ්ම කොහොමද ප්‍රතික්‍රියා කරන්න කියලා. ඒ ටික චුට්ටක් ඕනනම් බලන්න. හරිද? හරි. OH- මවුල සංඛ්‍යාව 0.05යි. හරිද? ඊට පස්සේ කරන වැඩේ හරස් ගුණිතය දාන. මෙයා මෙයාගෙන් ගුණ කරනවා. මෙයා මෙයාගෙන් ගුණ කරනවා. හරිද? ඒ කරලා මම මෙයාලගේ අනුපාත ටික ගන්නවා. එතකොට මෙතෙන්ට එන්නේ 0.2යි 0.05ක් නේ. 1 0.05න් ගුණ කරලා 0.05යි 1 0.2කින් ගුණ කරලා 0.2ක් කියලා ගත්තා. හරිද? ඕකේ අනුපාතය මම මේක ටිකක් විතර පූර්ණ සංඛ්‍යාවකට ගන්න උත්සාහ කරනවා. අපිට ඒතකොට ගන්න පුළුවන් 1:4 කියලා අනුපාතයක්. 1:4 කියලා අනුපාතයක් ගන්න පුළුවන්. තේරුණාද? 1:4 කියලා අනුපාතයක් ගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ මේක ලියන මේ ෆෝමැට් එක තේරුම් ගත්තාම ඔයාලට ගණන් හදන්න පුළුවන්. OH- වල වොලියුම් එක 25ක්. හරිද? OH- වොලියුම් එක 25ක් නේ.
අපෙන් අහන්නේ සල්ෆියුරික් වොලියුම් එක. තේරුණාද? ඊට පස්සේ අපිට මේක බෙදන්න පුළුවන්. හරිද? සමාන කිරීමක් දාලා හරිද? මම v එක මේ පැත්තට ගන්නවා. එතකොට එනවා v සමානයි 25 බෙදීම 4. කොච්චරද දෙන්නේ? 6.25. 6.25 ඝන සෙන්ටිමීටර්. ඔච්චරයි ආන්සර් එක. හරිද? එතකොට සාමාන්‍ය a එකක් b එකක් ගන්න ළමයි ওই පැත්තේ යන්නේ. නමුත් c එකක් එහෙම නැත්නම් ඊට අඩු රිසල්ට් එකක් ගන්න කට්ටිය c එකක් ගන්න ගත්ත ගොඩක් අමාරුයි. හරිද? ඒ කට්ටිය සාමාන්‍ය පරිදි ඇමෝනියම් හයිඩ්‍රොක්සයිඩ් සල්ෆියුරික් වලින් එන සමීකරණ ලියනවා. ඊට පස්සේ ඒවට අනම්මනම් කරලා n සමානයි cv දාලා එහෙන විකාරයක් කරනවා. නමුත් මේක පුරුදු වුණාම තව ඉස්සරහට මම ගණන් හදනවා. හරිද? මේක පුරුදු වුණාම ඔයාලට ගොඩක් ස්ටික්. මේක තප්පර 15 වෙන. හරිද? මේවා ලියන්න ඕනෙත් නෑ. මේක උත්තරේ හිතින් ගන්නත් පුළුවන්. හරිද? ටක් ගාලා කරා යන්න පුළුවන්. හරි. ඊළඟ ගානේ එහෙනම් අපි හම්බෙමු.